සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැමෝම. ඉතින් ඔන්න අදත් ගෙනාවා සුපුරුදු පරිදි නියම රොකට් එකක්. ඇත්තට මේක මේ පෙන්වන සාමාන්‍යයක් වගේ මේක ටිකක් විශේෂ රොකට් එකක්. විශේෂත්වය තමයි මේක ඔයාලට පුළුවන් මේ විදිහට කැපුමක් යොදලා රබර් බෑන්ඩ් එකක් භාවිතා කරලා මේ රොකට් එක යවන්න. ඒ වගේම පුළුවන් සාමාන්‍ය විදිහට මේක අතින් අල්ලලා යවන්න. ඇත්තට මේක ලස්සනට පාවෙලා ගොඩක් දුර යන රොකට් එකක්. රබර් බෑන්ඩ් එක භාවිතා කරොත් ගොඩක් උඩ යවා ගන්න පුළුවන්. ඉතින් බලමු මේක හදන විදිය සහ යවන විදිය